ආයිබෝවන් අද අපි බලමු පෑන් එකක් කැරකෙන්නේ නැතුව යන්න හේතු ප්‍රධාන වෙන්නේ මොකක්ද? ප්‍රධානම හේතුව වෙන්නේ පෑන් එකක් කැරකෙන්නේ නැත්නම් ඒකට ප්‍රධාන හේතුව වෙන්නේ කැපැසිටර් එක වීක් වීම තමයි. කැපැසිටර් එකක් වීක් වෙනවා කියන්නේ කැපැසිටර් එකේ අයියා ලෝඩ් කරගන්න ප්‍රමාණය මදි මේ මෝටරේ රිවයින් එක හරහා දුවවන්න. එතකොට වයින්ඩින් එක දුවන්න මදි හින්දා තමයි මේ පෑන් එක ස්ලෝ වෙන්නේ. අපිට සමහර වෙලාවට හම්මයක් එනවා ගාලා ඒ හම්ම ගෙන්නේ මේ කැපැසිටර් එක මදි කියන එක තමයි මෝටරේ අපිට දැනුම් දීමක් කරන්නේ. එතකොට අපිට සිද්ධ වෙනවා මේක ගලවන්න. අපි බලමු කැපැසිටර් එකක් චේන්ජ් කරගන්නේ කොහොමද කියලා. අද ඒ ගැන අපි ඉගෙන ගන්නවා. මෙතන තියෙන මේ නට් එක ගලවලා අපි මේක උස්සගන්නවා මෝටරට. උස්සගත්තාම අපිට බලාගත්ත හැකි කැපැසිටර් එකේ කනෙක්ෂන් කොහොමද තියෙන්නේ කියන එක ඔබට මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි දැන් මේක ගලවමු. මුලින්ම මේ වයර් දෙක අපි ගලව ගන්නවා. අපි මේ විශේෂයෙන්ම හිතන්න ඕන දේ තමයි මේ කලර් එකට කලර් එක එනේවත් තියෙනවා. සමහර ඒවා කලර් එකට කලර් එක එන්නේ නැහැ. එතකොට අපි නෙගටිව් පොසිටිව් මොකක්ද කියලා හොයාගන්න වෙනවා මේ ධන ඍණ අග්‍ර දෙක. එතකොට ඒ අග්‍ර දෙක හොයා ගන්නකොට නියුට්‍රල් ෆේස් මොකක්ද කියන එක අපි දැනගන්න ඕනේ. මේ දෙක දැනගෙන තමයි අපිට මේක කරන්න වෙන්නේ. මෙන්න මේ ආකාරයට අපි දැන් ගලවලා ගමු කැපැසිටර් එක. මේ ආකාරයෙන් අපි දැන් වෙනත් කැපැසිටර් එකක් මාරු කරගමු. මේ කැපැසිටර් එක ඔබට දැකගත හැක මේ සමානම කැපැසිටර් එකක් අපි පාවිච්චියට ආපහු ගන්න ඕනේ. මේ ඔබ කැපැසිටර් එකක් ගන්න අවස්ථාවේදී ඔබ බලන්න ඕනේ මෙතන තියෙන මේ මයික්‍රෝ පැරල් කියලා ඔබට පේනවා ඇති. මයික්‍රෝ පැරල් කීයද කියලා. ඒ මයික්‍රෝ පැරල් ගන්න බලලා මේ 50 Hz මේ අදාළ වෙන ඒ ටික ගන්න ඕනේ. මේක very important මේ එකක් තමයි. මේක මේ කැපැසිටර් එකේ සයිස් එක කීයද කියලා. මේක මයික්‍රෝ පැරල් මේක 2.5 කැපැසිටර් එකක්. 1.5 1.8 වගේ තමයි සාමාන්‍යයෙන් normal කැපැසිටර් තියෙන්නේ ගොඩක් පෑන් වල. අපිට බලා ගන්න පුළුවන් කැපැසිටර් එක ගලව ගත්තට පස්සේ මෙතන මේ මයික්‍රෝ පැරල් ගන්න බලලා අපිට චේන්ජ් එකකට යන්න පුළුවන්. අපි වීඩියෝ එක කොහොමද බලාගමු. අපි මේ කැපැසිටර් එක empty කරගන්නේ. මේ අලුත් කැපැසිටර් එක අපි මාරු කරන ගන්නකොට අපි මෙන්න මේ විදිහට මේක රිලීස් කරගන්න ඕනේ. එතකොට මේකේ ෂෝට් සොද්දයක් වගේ එනවා ලෝඩ් එක තියෙනවනේ. ඊට පස්සේ තමයි අපි මේකට හයි කරගන්නේ. අපි හයි කරගන්න ආකාරය බලාගමු. මේ අනිත් අග්‍රේ මේ අපි මේකේ මේ කැපැසිටර් එකේ දෙපැත්ත බලා ගන්න ඕනේ. ඒතර සමහර කැපැසිටර් දෙපැත්තේ කොයි පැත්ත වල එක්කවනේ සමහර කැපැසිටර් වල අපි මේ විදිහට සවි කරාට පස්සේ මේ පෑන් එක අනිත් පැත්ත කරගෙනවා. එහෙම වුණොත් අපි මේ අග්‍ර දෙක මාරු කරගන්න වෙනවා දෙපැත්ත. එතකොට අපිට මේ නැවතත් අපිට අවශ්‍ය දිශාවට පෑන් එක ක්‍රියා කරනවා. ඔබට මේක අපි ඒ වෙලේ කැපැසිටර් එකක් කඩෙන් ගේන්න යනවා නම් මේක ගලවන්න ප්‍රථමයෙන් ෆොටෝ එකක් ගහලා තියාගත්තා නම් මේක කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔබට දැකගත හැකි කිසිම කරදරයකින් තොරව කොහොමද ක්‍රියාත්මක වෙන්නේ. දැන් අපි සවි කරගෙන ඉවරයි. අපි බලමු දැන් මොන ආකාරයකටද දැන් දැකගත හැකි පෑන් එක කැරකෙන ආකාරය. ඊට පස්සේ අපි දැන් කනෙක්ෂන් ඔක්කොම දාලා ඉවරයි. මේ කැපැසිටර් වගේ කීපයක් තියෙනවා. ඔයිල් කැපැසිටර්, පේපර් කැපැසිටර්. මේ විදිහට දැන් ඔයිල් කැපැසිටර් ගොඩක් වෙලාවට ලීක් වෙනවා. අනිත් කැපැසිටර් වීක් වීමක් තමයි වෙන්නේ. එතකොට අපිට කැපැසිටර් එක මාරු කරගන්න විදිහට මේ විදිහට අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු රෙගුලේටර් එකක් හයි කරගෙන පෑන් එක සවි කරගන්න ආකාරය. ඊගාව එකේදී ඉගෙන ගමු. දැන් ඔබට දැකගත හැකි පෑන් එක
නිවැරදි ආකාරයට ක්‍රියා කරන ආකාරය. ඔබට මේ වගේ කැපැසිටර් එකක් චේන්ජ් කරගන්න ඔබට යන්නේ සාමාන්‍ය රුපියල් 100 සිට 90 සිට 150 200ක් අතර මුදලක් තමයි ඒ වගේ සුළු මුදලක්. නමුත් ඔබ මේක යම්කිසි කාර්මිකයෙකුට දුන්නාට පස්සේ කාර්මිකයා ගන්න රුපියල් 3000ක් 2500ක් අතර මේ වගේ සුළු වැඩකට. ඔබ අපරාධ සල්ලි එක එක්කෙනාට දෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඔබටම මේ චේන්ජ් කරගත්ත හැකි හරිම පහසු කාර්යයක්. ඔබට පොඩ්ඩක් සිතීම පමණයි අදාළ වෙන්නේ. මේ වීඩියෝ එක ඔබට අධ්‍යයනය කිරීමෙන් ඔබට මේ කාර්යය හරිම පහසුවෙන් කරගත හැකියි. මේ විවිධ මාදිලී කැපැසිටර් තියෙනවා. ඔබට දැන් මේ දැකගත හැකි දැන් මේ කැපැසිටර් එක ඔරිජිනල් එකක් වුණොත් පෑන් එකේ ඒ කලර් එකටම කලර් එක තියෙනවා. එතකොට අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කලර් එකට කලර් එක අමුණන්න පුළුවන්. නමුත් අපි මිලදී ගන්න එකකදී ඊළඟට මෙන්න මේ වගේ එකම කලර් එකේ දෙකක් තමයි ඔබට දැක ගන්න ආයේ. ඒ වෙල සමහර කැපැසිටර් වල අපි හයි කරාට පස්සේ අනිත් පැත්තට කරගෙනවා. එතකොට අපි මේ අග්‍ර දෙක මාරු කරාම හරියනවා. ඕනම කැපැසිටර් එකක් ගන්න එක හරිම පහසුයි. මෙතන මේ ලාංඡනයේ බලලා මයික්‍රෝ පැරඩ් ගන්න ගත්තාම අපිට අරගන්න පුළුවන්. ඒ මෝටර ඕනම එකකට ඒ ආකාරයෙන් තමයි ඕනම මෝටරයකට අපි කැපැසිටර් එකක් චේන්ජ් කරනවා නම් මෝටරේ ස්ලෝ දුවනවා නම් හම් එකක් එනවා නම් ප්‍රධාන හේතුව තමයි කැපැසිටර් එක. එතකොට අපි මේක බලන්න ඕනේ කීයද කියලා. එතකොට බලලා ඉවරලා අපිට බලාගන්න. සමහර වෙලාවට වයින්ඩින් එකේ වීක් එකක් හින්දාත් එහෙම වෙන්න පුළුවන්. එහෙම වුණොත් අපිට මේ කැපැසිටර් ඒ කියන්නේ මේකට වැඩි යම්කිසි මයික්‍රෝ පැරඩ් මේක දැන් 2.5යි දෙක එතකොට 2.8ක විතර එකක් දාලා බලන්න පුළුවන්. එතකොට ස්පීඩ් එක වැඩි වීමකුත් වෙනවා. හැබැයි ඒකෙදී වයින්ඩින් එකට පොඩි බලපෑමක් කරනවා. නමුත් අපිට මේ අපේ කාර්යය කරගන්න පුළුවන් ඒ ආකාරයෙන්. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. ඔබ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ඔබට ගෙන්වා ගන්න.